තොට සෑම දැනම මෙහෙම කියනවාලු. මග තොට යද්දි ඇහුණදු මෙහෙම කතා. රට තොට සෑම තැනම මෙහෙම කියනවාලු. මග තොට යද්දි ඇහුණදු මෙහෙම කතා. මේ නවතාලේ රස කතා ඇහුවම පණ යනවා පුතා. ආශික් නේද මේ කතා පණ යනවා. මේ නවතාලේ රස කතා ඇහුවම පණ යනවා පුතා. ආශික් නේද මේ කතා පණ යනවා. පැද්දි පැද්දි පාරේ යනවා විස්කි වාගේ නෝනලා. ඒගොල්ලෝ මොට්ටාලෙන් ආවා. සූකිරි බෝලේ වාගේ පැණි රඹුටන් වගේ ඉරාලේ පිස්සු හැදෙනවා දොරේ මේ කොලම් දැකලා. රට තොට සෑම තැනම මෙහෙම කියනවාලු. මග තොට යද්දි ඇහුණදු මෙහෙම කතා. මේ නවතාලේ රස කතා ඇහුවම පණ යනවා පුතා. ආශික් නේද මේ කතා පණ යනවා. වේලි වේලි ගිනි අවුවේ කොල්ලා එක්ක ෆිට වෙලා කැල්ල පැත්තේ ගිහින් කෙල්ල ආවා. පටන් ගන්නෙ මූදු වෙරළේ අවසානෙත් මූදු වෙරළේ පිස්සු හැදෙනවා දොරේ මේ කොලම් දැකලා. රට තොට සෑම තැනම මෙහෙම කියනවාලු. මග තොට යද්දි ඇහුණදු මෙහෙම කතා. මේ නවතාලේ රස කතා ඇහුවම පණ යනවා පුතා. ආශික් නේද මේ කතා පණ යනවා. රට යන්නට ආස හිතිලා පොලිම් වල කැරකිලා පාස්පෝට් අරන් කෙල්ල ආවා. තෙල් උල්පත් භාර ගන්නට සෙනග මදිලු අරාබියට පිස්සු හැදෙනවා දොරේ මේ කොලම් දැකලා. රට තොට සෑම තැනම මෙහෙම කියනවාලු. මග තොට යද්දි ඇහුණදු මෙහෙම කතා. රට තොට සෑම තැනම මෙහෙම කියනවාලු. මග තොට යද්දි ඇහුණදු මෙහෙම කතා. මේ නවතාලේ රස කතා ඇහුවම පණ යනවා පුතා. ආශික් නේද මේ කතා පණ යනවා. මේ නවතාලේ රස කතා ඇහුවම පණ යනවා පුතා. ආශික් නේද මේ කතා පණ යනවා. පිස්සු හැදෙනවා දොරේ.